හයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකට වගේම බයිනරි එක්ස්පර්ට් ලංකා පැමිණිය එකට. ඉතින් බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි පටන් ගන්නේ මීට අවුරුදු 6කට කලින් 2018 වර්ෂයේදී බයිනරි ටික් ට්‍රේඩින් කියන කැටගරි යටතේ එක ළමයකකින් පටන් ගත්ත මේ ඇකඩමිය මේ විදි ළමයි 22700කට ආසන්න ප්‍රමාණයක් එකතු වෙලා තිබෙනවා. ඉතින් අපි දැන් බයිනරි ට්‍රේඩින් වල අපි බයිනරි සිග්නල්ස් උත් ලබා දෙනවා. අපි ලොන් ටර්ම් MT5 වල ට්‍රේඩ් කරන්න, ඒ වගේම forex trading signals එක දෙනවා. බයිනරි වල boom and crash market එක සහ volatility markets වල දෙනවා. අපි Binance special signal service එකකුත් අපේ traders ලා කීප දෙනෙක් යටතේ අපි අලුතෙන් පටන් ගන්න තියෙනවා. ඉතින් මේ services ටික ගැන කතා කරන්න යද්දී අපි Binance trading video series එක තවත් වීඩියෝ එකක් ගෙන ඊට කලින් මතක් කරන්න කැමතියි Binary Expert ලංකා YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න වීඩියෝ එක දාපු ගමන් ඔයාලට මේ වගේ වැදගත් වෙන educational video ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද මොනවද මම කතා කරන subject එක කියන්නලා කෙටියෙන්ම කතා කරන්නම්. අද අපි කතා කරන්නේ කොහොමද ඔයා Binance trade කරන කෙනෙක් නම් ඔයාගේ account එකේ දාන trade එක secure කරගන්න ආරක්ෂා කරගන්න ඔයාගේ account balance එක ආරක්ෂා කරගන්න ඕන නම් trade එකක් දැම්මම සම්පූර්ණ account එක wash වෙනකම්ම loss වෙන්න දෙන්නේ නැතුව take profit සහ stop loss. take profit කියන්නේ loss වෙනවා නෙවෙයි. take profit කියන්නේ ඔයාට ඇතිතරම් profit කරන්න පුළුවන් වෙන්න නෙවෙයි මේක දාන්නේ. take profit කියන්නේ ඔයා යම් කිසි profit එකකට ගිහිලා එතනින් auto close වෙන්න දාන්න. ඔයා trade කරද්දී ඔයතම අපි අපේ signal service එක follow කරනවා. Binance Binary Expert Lanka Binance VIP signal service එක follow කරනවා. එතකොට ඔයා office එකේ ඉන්න ගමන් පට් ගාලා trade එක බැලුවා. අපේ Telegram group එකේ signal එක බැලුවා. trade එක දැම්මා take profit එක ඊට පස්සේ දිනවා stop loss කියලා. stop loss කියන්නේ මොකද්ද කිව්වොත් ඔයාගේ account එක සම්පූර්ණ loss වෙන්නේ නැතුව යම් කිසි වෙලාවකට ඒ signal එකක් හරි ඔයා analyze කරලා දාන trade එක loss පැත්තට ගියොත් 100%ක් account එක loss වෙන්නේ නැතුව account එකෙන් 100ට යම් කිසි ප්‍රමාණයක් ඒක 100ට එකක් දෙකක් පහක් 10ක් වෙන්න පුළුවන්. යම් කිසි ප්‍රමාණයක් loss වෙලා trade එක close වෙන්න. ඊට පස්සේ ඊළඟ next trade වලින් ඔයාලට recover කරගන්න පුළුවන් options තියෙනවා. ඒක නිසා අන්න ඒ වගේ දෙයක් තමයි stop loss කියන්නේ. ඒ කියන්නේ සම්පූර්ණ loss වෙන්නේ නැහැ. account එකේ 100ට එකක් දෙකක් පහක් හෝ ඊට වඩා වැඩි ගණනක් වෙන්න පුළුවන්. ඒ ප්‍රමාණයක් loss වුණාට පස්සේ ඒක automatically close වෙනවා. ඒ කියන්නේ trade එක දිහා බලන් හිටියන්නේ නැත account එක අවශ්‍ය තැනින් loss එකක් ගියොත් close වෙනවා. profit එකේදී take profit එක දාන්නේ අපි. profit නම් ඕනේ තරම් උනත් කමන්නේ නැහැ. හැබැයි එහෙම නෙවෙයි. loss එකට ගියොත් ඒක අවදානන් නිසා අපි take profit එක යම් කිසි දෙනකින් profit එක automatically book වෙලා close වෙන්න තමයි මේක අපි හදන්නේ. ඉතින් මේ දේ අපි කොහොමද Binance account එකේ ඔයා trade එකක් දාද්දි isolated mode වෙන්න පුළුවන් cross ඕනෙම mode එකකින් trade එකක් දාද්දි නිවැරදිව take profit එක සහ stop loss එක දාන විදිය තමයි අද අපි Binary Expert ලංකා අපේ educational academy මේ free video series එක ඇතුළතදී අපි කියලා දෙන්නේ. ඉතින් ඒක නිසා මතක් කරන්න කැමති Binary Expert ලංකා YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න follow කරන්න Facebook Instagram TikTok වල අපි ඉන්නවා videos දානවා බලන්න පුළුවන් follow කරන්න පුළුවන්. ඒ වගේම binary tick trading සම්බන්ධ A to Z කොටස් වෙලඳ බල නැත්තම් මේ share markets වලට මුදල් ආයෝජනය කරලා ආදායම් හොයන හැටි අපි කියලා දෙනවා. මේවා ගැන ඉගෙන ගන්න කැමති නම් අපේ trading class වල join වෙන්න පුළුවන්. කතා කරන්න 071 755 40යි 25ට. ඉතින් trading basic high advanced special winner සහ master binary full course කියන main courses ටික යනවා. ඒ වගේම අපේ forex VIP signal service එකක් තියෙනවා. $15න් පටන් ගන්න VIP signal service එක. ඒ වගේම 1 month service එක තමයි 15න් පටන් ගන්නෙ. රුපියල් 5000ක් වෙන්නේ. ඉතින් lifetime එක $100ක් වෙන එක $59කට දැන් මේ අවුරුදු මාස ඉවර වෙනකන් අප්‍රේල් ඉවර වෙනකන් අපි ලබා දෙනවා. අප්‍රේල් ඉවර නැත්නම් මේ offer එක valid නැත්නම් ඒ කතා කරන වෙලාවට තියෙන offer එකක් අරගෙන ඔයාලට join වෙන්න පුළුවන්. ඒ වගේ Binance එක $20ක් වෙනවා. lifetime එක $100ක් වෙනවා. අනිත් packages සහ සියලුම දේවල් ගැන දැනගන්න අපිට කතා කරන්න. අපි දවසට signal 3ත් 10ත් අතර 3ත් 12ත් අතර දෙනවා Binance වල. forex වල අපි signal දෙනවා binary වල නැත්නම් derivative වල දෙනවා අපි. boom and crash සහ volatility markets වල signal 3ත් 7ත් 3ත් 10ත් අතර දෙනවා. ඒ වගේම forex වලත් 3ත් 7ත් අතර ප්‍රමාණයක් දෙනවා. මේ හැම service එකක්ම අපෙන් විශ්වාසයෙන් ගන්න පුළුවන්. අපිට කතා කරන්න අපි 071 755 40යි 25 071 755 40යි 25 WhatsApp Telegram වලින් මාව contact කරන්න පුළුවන්. නැත්නම් call center එකට මේ number එකටම 071 071 755 40යි 25ටම කතා කරලා සම්බන්ධ වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කොහොමද Binance වලදී ඔයා coin pair දෙකකට එකතු කරලා අපි trade එකක් දාද්දි කියන්නේ future trading වල trade කරද්දී take profit සහ stop loss දාලා විශේෂයෙන් stop loss එක දාලා ඔයාගේ profit එක loss එක සමානයි profit එක නෙවෙයි stop loss දාලා loss එක ආරක්ෂා කරගන්නේ සහ ඔයාගේ account එක ආරක්ෂා කරගන්නේ කොහොමද සහ take profit දාලා ඔයාගේ profit එක automaticallyම book කරගන්නේ කොහොමද කියලා. ඒ වගේ මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා profit එක trade එක run වෙති profit එක book කරගන්නේ කොහොමද කියලා වෙනම වීඩියෝ එකකින්මුත් කතා කරනවා. යමු එහෙනම් අපි වීඩියෝ එක බලන්න. දවසට පුංචි විනාඩි 10ක් 15ක් වැය කළා online game එකක් play කළා.
1xbet වලින් දැන් දවසට පුංචි රුපියල් 2000ක් 3000ක් හොයලා මාසයකට ලක්ෂයකට වැඩි ආදායමක් හොයන්න ඔබට හැකියාව තියෙනවා. දැන්ම ලියාපදිංචි වෙන්න වීඩියෝ එකේ ෆස්ට් කමෙන්ට් එක සහ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඒ වගේම 1xbet ප්‍රොමෝ කෝඩ් එක රෙජිස්ටර් වෙද්දී භාවිතා කරන්නත් අමතක කරන්න එපා. අපි පාඩමට යමු. එහෙනම් දැන් බයිනරි එක්ස්පර්ට් ලංකා අපේ ඇකඩමි එකේ ඔයාලා දන්නවද VIP සිග්නල් සර්විස් එකක් තියෙනවා. ඒ සිග්නල් සර්විස් එක හරහා ඔයාලට හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. අපිත් එක්ක එකතු වුණත් අපි 1 month එක $20ක් වෙනවා. 3 month එක $45ක් වෙනවා. ඒ වගේම 6 month එක $80ක් සහ ලයිෆ් ටයිම් එක $200ක් වෙන එක $95ක ස්පෙෂල් ඔෆර් රේට් එකක් තියෙනවා. අපි සාමාන්‍ය දවසට සිග්නල් 3ක් 10ක් අතර වගේ තමයි දෙනවා කියලා අපි ඩිස්ක්‍රිප්ෂන් වල දාලා තියෙන්නේ. ඉතින් ඒ වුණාට 3ක් 10ක් අතර නෙවෙයි අපි 3ක් 20ක් 25ක් අතර පවා දෙනවා. සිග්නල් ලොකු ප්‍රමාණයක් දෙනවා. ඉතින් බලන්න පුළුවන් අපි සාමාන්‍ය අද දවසේ දුන්න සිග්නල් 20 ගානෙන් 3ක් 4ක් වගේ තමයි ලොස් වෙලා තියෙන්නේ. මේ දැනට රන් වෙන ට්‍රේඩ් එක රූන් කියලා එක ඩොලර් 7 දැන් ලොස් උන්නේ ප්‍රොෆිට් උන්නේ ටිකක් එක තියෙන්නේ. හරි. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ මේ පාඩමේදී කොහොමද take profit and stop loss දාන්න. සාමාන්‍ය අපි take profit එකක් සහ stop loss එකක් calculate කරගන්නේ support and resistance level බලලා තමයි දාන්නේ. හරි. හරි. අරගේ profit උත් වැඩි වෙනවා 0.4 වගේ. අපි තව trades ගණනාවක් දාලා තියෙනවා. මුලින් දැන් සමහර trades profit එකේ දුවවා ඒ වගේ මන්ට close වෙනවා තියෙනවා. දාපු ගමන් කොහොමද loss එකේ trade එකක් දුවලා තමයි profit වලට ඇත්තට දුවන්නේ. හරි. හරි. ඉතින් මේ take profit සහ stop loss එක අපි දාන විදිහ කොහොමද කියලා බලමු. හරි. ඉස්සෙල්ලාම ඔයා දැන් මෙතන ඔයා දන්නවා මේ Binance use කරන මේ home එකේ අපේ තියෙන main coins එක මගේ spot එකේ තියෙන dollars ටික ඔක්කොම වෙනවා. දැන් ඩොලර් 9.621ක් මගේ account එකේ තියෙනවා. ඒ කියන්නේ ලක්ෂ 25කට 30කට විතර ආසන්න ප්‍රමාණයක් 30කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඒතර spot trading කරද්දී අපි මේ future කියන එකට තමයි යන්න ඕනේ. future වල අපි මේකේ coin එක තෝරගන්නේ කොහොමද කියලා මම නිකන් basic කරුණක් කියනවා. ඔයාලා දන්නවා මම දන්නවා perpetual යටතේ තමයි coin එක තෝරගන්නේ. BTC USD නම් ඔන්න ඒකට දැම්ම. ඩොලර් 70744 තියෙන්නේ. මේක අද 71000 හෝ 72000 කියන සීමාවට ගියා. 71888 ටිකක් අඩුවෙන් ගිහිල්ලා තියෙනවා. يعني 71600 විතර ගිහිල්ලා දැන් Bitcoin එක down වෙගෙන ටිකක් යනවා. මාකට් එකේ උඩ resistance level එකකින් down වෙන්නේ නැති මාකට් එක ගොඩක් දුරට අපිට ඔන්න බලා all time high එක බලා ගන්න පුළුවන් 73000 ගණනක් එන්නේ ඔන්න මම 1 month මේක දැම්මම all time high එක 73881කට තමයි ගිහිල්ලා තියෙන්නේ. හරි. අපි 1 hours වගේ තමයි chart frame එක දාගන්නේ. මම වර දැන් coin එක තෝරගන්න හැටි තමයි වෙන්නේ. එතකොට අපි දැන් මේකට හිතන්න BTC USDT එකට අපි signal එකක් දීලා තියෙනවා නම් ඒකට ට්‍රේඩ් එකක් දාන විදිය තමයි මම ඔයාලට පෙන්නන්න ඕනේ. ඒනොට මම අපේ group වල signals වගේ දීලා තිනවා KSM USDT රූන් වල දැන් profit එකේ දවපු ට්‍රේඩ් එක ඒ වගේ තියෙනවා කීපයක්. මම එතකොට තෝරගන්න රූන් USDT කියන එක. ෆයිනල් දීලා තියෙන signal එක. ඒතර මෙතන ගිහිල්ලා RUNE කියලා ගහද්දි මෙන්න එනවා coin එක. මාකට් එකේ බලන්න පුළුවන් මාකට් ඩොලර් 9.28කට යන coin එක. මේ වෙලාවේ මාකට් එක තියෙන්නේ 9.281 9.279. අර පේන්නේ නැති මම හිතන්නේ මේ මාකට් එක කියව ගන්න විදිය රේට් කරගන්න විදිය දන්නවා. හරි. මම මෙතනින් පොඩ්ඩක් එකක් බෑක් වෙලා මේ ට්‍රේඩ් එක දාන්න යනවා. ට්‍රේඩ් එක දාන්න යද්දී ඔයා දන්නවා මේ මාකට් එක මේ පැත්තෙන් උඩින් පෙන්නනවා රතු පාටි. මට පේනවා 9.29 2.8 එහෙම පෙන්නනවා මේ සෙල් පැත්තට යද්දී සෙල් වෙද්දී බයි පැත්තට යද්දී බයස්ලා බයි කරද්දී 9.2 8.7 2.8 6 2.8 කියලා පෙන්නනවා කොළ පාටි. හරි. මේකදී අපි ඕඩර් එකක් දාද්දි දන්නවා මේ මාකට් එකේ කොහොමද දාන්නේ කියලා. මාකට් කියලා දාන්නේ අපි. ලිමිට් ඕඩර්ස් දානවා නම් යම් මාකට් එකේ යම් කිසි තැනකට අප් එකකට හෝ ඩවුන් එකකට ගියාම එතනදී මාකට් එක ඕපන් වෙන්න කියලා ට්‍රේඩ් එක දාන්න. ලිමිට් ඕඩර් එකක් දාන එක ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්නම්. ආට පේන දැන් ඩොලර් 557ක් පෙන්නනවා. මගේ එක ට්‍රේඩ් 11ක් දුවනවා. මෙතන පොසිෂන් වල පෙන්නනවා. ආට ඕපන් ට්‍රේඩර්ස් ට්‍රේඩ් පෙන්නනවා 22ක්. හරි. මම දැන් ට්‍රේඩ් එකක් දාපු එක දාන විදිය නෙමෙයි පෙන්නන ඕනේ. ඒක 44 ප්‍රොෆිට් එක අප් වෙලා තියෙනවා. එහෙම තමයි ලොස් එකට යනවා. ප්‍රොෆිට් එකට යනවා. ඒක සාමාන්‍ය දෙයක්. 182කට වැඩි වුණා. 176යි. ඔයගේ ප්‍රොෆිට් රේන්ජ් උනා මේ විදිහට ප්‍රොෆිට් කාඩ් එකක් ගන්න පුළුවන්. අපිට ඕන මේක දැන් ක්ලෝස් කරගන්න පුළුවන්. දැන් මේක මම ටේක් ප්‍රොෆිට් දාලා තියෙන්නේ. හරිද? ඔන්න බලා ගන්න 2.26ට වැඩි වුණා ප්‍රොෆිට් එක. 2.33ට වැඩි වුණා. අපිට මේකේ මාකට් එක ගිහිල්ලා බලන්න පුළුවන් මේ මෙච්චර ඉක්මනට වැඩි වුණේ මොකක් වෙලාද කියලා. හරි. අප් එකක් උනේ. මාකට් එකේ වීක් වෙලා තිබ්බ
කැන්ඩල් එක දැන් අපි එකන යන ගමන් තියෙන ප්‍රොෆිට් එක අඩු වැඩි වෙන්න පුළුවන් ඒක සාමාන්‍ය දෙයක්. හරි දැන් මේකේ ට්‍රේඩ් එක දාලානේ තියෙන්නේ. ඒතකොට මේකේ තියෙනවා අපි ට්‍රේඩ් එක දැම්මට පස්සේ කියන්නේ ට්‍රේඩ් එක දාන්න කලින් අපිට දාන්න පුළුවන්. හැබැයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ට්‍රේඩ් එක දැම්මට පස්සේ දාන්න කියලා. ඔයා නෝමල් ට්‍රේඩ් එක දාන්න හැටි දන්නවනේ. මාකට් දැම්මා මෙතනට අති හිතමුකෝ අපිට කොයින් 120කට දානවා කියලා. මේ USDT 120ක් දැම්මම ඩොලර් වලින් ඩොලර් 5.45කට ට්‍රේඩ් එක වෙන්න දාලා buy නම් buy. sell නම් sell position දානවා. අපි mode එක දානවා isolated ද cross ද කියලා. මම recommend කරන්නේ isolated mode එක. isolated සහ cross mode එක ගැන මම වෙනම වීඩියෝයක් කතා කරනවා. 21x වලින් මම දාලා තියෙනවා. සාමාන්‍ය 10 to 21x වගේ කරනවා නම් ගොඩක් හොඳයි. 30 40 යන්න පුළුවන් risk එක වැඩි. මොකද්ද මේ 1x කියන්නේ කියන එක leverage ගැන මම වීඩියෝ එකක් වෙනම ඉස්සරහ වීඩියෝ එකක් කරනවා. මම හිතන්නේ මේ කියව එකත් ඇති. ඉතින් වාට TPS එක මෙතනින් දාන්න පුළුවන්. හැබැයි මේක හරියට ගන්න නැහැ මෙතනින්. ඒකින්ද මම වට රෙකමන්ඩ් කරන්නේ ට්‍රේඩ් එක දැම්මට පස්සේ මෙන්න මේ විදිහට එනවනේ RON USDT කියන මෙතනින් ගිහලා TPSL කියන තැනට යන්න. මෙතනින් වාට දාන්නත් පුළුවන්. ට්‍රිගර් ප්‍රයිස් කියන තැනින් දාන්න පුළුවන්. ලාස්ට් ප්‍රයිස් කියලා දාලා අපිට ඒක සේව් කරන්න පුළුවන්. හැබැයි මෙතනින් දැම්මාම ටේක් ප්‍රොෆිට් එක අපිට දාන්න බෑ මෙතනින්. ඒක නිසා මම යනවා පොසිෂන් TPSL කියන එකට. ගිහිල්ලා මෙන්න සිග්නල් එක බලමු අපි. මෙන්න දීලා තියෙනවා අපිට වෙන RON USDT trade type long කියලා තියෙනවා. long කියන්නේ buy trade එකක් යනවා කියලා. මේ trade එක දාන විදිය ගැනත් කතා වෙනවා. mode cross කියලා දාලා තියෙන්නේ. ඒ වුණාට මම isolated recommend කරන ඉඳලා isolated දාලා තියෙනවා. ඔයාලට cross isolated දෙකම use කරන්න පුළුවන්. 20x දාලා තියෙනවා. ඔයාලට 10x දාන්න පුළුවන්. ඒක අපි බල කරන්නේ නෑ ඔයාලට 20x ද 10x ද දාන්න ඕනේ කියලා. හරි. එතකොට ඔයාලට පේනවා entry point එක දීලා තියෙනවා 9.44ත් 8.72ත් අතර market එකේ අපි මේකට ට්‍රේඩ් එකට එන්න වෙන්න ඕනේ. ටාගට් 1 එක දීලා තියෙනවා අර පින්න බලන්න. ටේක් ප්‍රොෆිට් 1 කියන එක තමයි ටාගට් 1 කියන්නේ 9.538. ඊළඟ එක 9.670 වෙන් ප්‍රොෆිට් වෙනවා මාකට්. ඊළඟ එක 9.736. ඊළඟ එක කියන්නේ වගේ 5ක් 6ක් විතර දීලා තියෙනවා. අපි හැබැයි 5-6ම යන්නේ. අපි ටේක් ප්‍රොෆිට් 1 එක තමයි ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඔයාලට මේ ක්‍රිප්ටෝ මාකට්ස් වල හොඳ ප්‍රොෆිට් එකක් ගන්නවා නම් ලේසියෙන්ම රිස්ක් එකක් නැතුව අපි ට්‍රේඩ් 20ක් දාද්දි ට්‍රේඩ් 15කට 16කට 17කට වැඩි ප්‍රමාණයක් 18ක් විතර වින් කරගන්න ඕන. ටේක් ප්‍රොෆිට් ටාගට් 2 1 2 3 4 එකවර ඒවට අපි ඇප්ලයි කරගන්නේ කොහොමද ප්‍රොෆිට් කරන්නේ කීපයක් දාන්නේ කොහොමද කියලා මම වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. මම මේකෙදි ටේක් ප්‍රොෆිට් කීපයක් දාන විදිය ගැන කතා කරන්නේ නැහැ. ටේක් ප්‍රොෆිට් එක සහ ස්ටොප් ලොස් එක normally use කරන විදිය තමයි දාන්න කියලා දෙන්නේ. එතකොට 9.44 නේ මේකේ රූන් එකේ තියෙන්නේ. හරි. පොඩ්ඩක් ඉන්න. හරි රූන් එක බලන්න. sorry 9.44 නෙවෙයි ටේක් ප්‍රොෆිට් එකේ තියෙන entry point එක 9.53.8. එතකොට මම දාලා තියෙනවා මෙතන. එතකොට අපි දානවා මෙන්න 9.53.8 කියලා ටයිප් කරනවා. ඊට පස්සේ වර බලන්න ස්ටොප් ලොස් එක 8.20 8.2. එතකොට මම දාලා තියෙන 8.20 8.0 කියලා දාලා තියෙන්නේ. ඒක ගැටලුවක් නැහැ. 8.20 8.2 දාන්න පුළුවන්. දැම්මා ඒතර ලොස් එකක් ගියොත් මේක ඩොලර් 62.5 ලොස් වෙනවා. ප්‍රොෆිට් එකක් આવුත් 16.56ක් වෙනවා. අර ප්‍රොෆිට් එක අපි කියන්නේ ටේක් ප්‍රොෆිට් අපි 1 එකට දෙන ටාගට් එකට යනකම් ඉන්න කියන්නේ නැහැ. ඔයා යොදා ගන්න කොයින් ගන්න වැඩි නම් කියන්නේ USDT ගන්න වැඩි නම් ප්‍රොෆිට් එක වැඩි. ඔයා යොදා ගන්න ලෙවරේජ් එක යම් කිසි වෙලාවක වැඩි නම් ප්‍රොෆිට් එක වැඩි. ඔයාලට පුළුවන් ඩොලර් 2ක් 3ක් 4ක් 5ක් 6ක් ඉද්දි ක්ලෝස් කරගන්න. එහෙම ගැටලුවක් නැහැ. ඩොලර් 16.56 වෙනකන් ඉන්න ඕනේ නැහැ. ඔයා හිතනවා නම් මේ වෙලාවේ මාකට් එක මට මේ ප්‍රොෆිට් එක ඇති කියලා මේ මාකට් එක එකපාරටම කැරකිලා ගිහලා ලොකු වෙලාවක් යයි ප්‍රොෆිට් එකට එන්න යම් කිසි වෙලාවක මේ ට්‍රේඩ් එක ලොස් වෙයි කියලා හිතනවා නම් ඔයාලට ඒත් මාරු කරගත්තත් කවන්න දීලා කන්ෆර්ම් දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඕකේ දෙන්න තියෙන්නේ. අන්න ඔය විදිහට තමයි ට්‍රේඩ් එක වෙටෙන්නේ. දැන් 2යි ගන්න ප්‍රොෆිට් තිබ්බ එක ආයි ප්‍රොෆිට් එක බැහැලා තියෙනවා. ඔක හරියයි ගැටලුවක් නැහැ. ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ ට්‍රේඩ් එකට කොහොමද අපි ප්‍රොෆිට් වෙන්න ප්‍රොෆිට් එකට ඇවිල්ලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න ටේක් ප්‍රොෆිට් එකට යන්න ටේක් ප්‍රොෆිට් එක දාගන්න සහ ලොස් එකකට ගියෝ ට්‍රේඩ් එක ස්ටොප් ලොස් මොකක්ද කියලා කතා කරොත් නැවත සැරයක් ස්ටොප් ලොස් මතක් කරන්න යම් කිසි ලොස් එකක් ගිහලා ට්‍රේඩ් එක එතනින් ක්ලෝස් වෙන එක තමයි ඒක නැත්තම් ඔය account එකේ 100%ක් ක්ලෝස් වෙන්න පවා පුළුවන් වොෂ් වෙන්න පුළුවන් අන්න ඒකයි ස්ටොප් ලොස් කියන එක දාන්නේ හරි එහෙනම් හිතනවා අද වීඩියෝ එක අපි ගෙනත් ඉවරයි ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ඔයාගේ এডুকেෂන් ඔයාගේ දැනුම knowledge එක BINANCE trading crypto trading සම්බන්ධ වර්ධනය වුණා නම් binary expert lanka YouTube video channel එක subscribe කරන්න bell icon එක click කරන්න ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් notification එකෙන් ඔයාලා ළඟටම binary expert lanka binary trading forex trading binance trading සම්බන්ධ වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් හරි ජය වේවා